අයිබෝවන් සුබ දවසක් වේවා මගේ දූලා පුතාලා හැමදෙනාටම. ඉතින් අදත් පුරුදු විදිහටම මම ලස්සන ඔරිගමි නිර්මාණයක් අරගෙන ආවා මගේ දූලා පුතාලාත් එක්ක හදන්න. මේක හරිම ප්‍රයෝජනවත් නිර්මාණයක්. මොකක්ද දන්නවද? gift bag එකක් හදන හැටි තමයි මම අද කියලා දෙන්නේ ඔරිගමි ක්‍රමයට. හරිම ලස්සනයි. අපි හදලා බලමු. මම මේකට ටිකක් ලොකු wrapping paper එකක් කපා ගත්තා. ඒ කියන්නේ සෙන්ටිමීටර් 25ක් දිග 25ක් විතර පළල. ඉතින් එහෙනම් අපි හදමු. මේක අපේ ත්‍රිකෝණයක් වෙන විදිහට මෙහෙම නමා ගත්තා. ආයෙත් මේක දිගටලා මෙහෙම අනිත් පැත්තටත් ත්‍රිකෝණයක් වෙන විදිහට නමා ගන්නවා. ඊළඟට මේක අනිත් පැත්තට මෙහෙම නමා ගන්නවා. පැත්තට හරවලා නමා ගන්නවා. ඊළඟට අපි අර පුරුදු විදිහට මේක නමා ගන්නවා. ඊට පස්සේ මේක මෙතනින් භාගයක් නෙමෙයි ඊට වැඩි ටිකක් අඩුවෙන් මෙන්න මේ හරියටම මේ ධාරය ළඟින් මෙන්න මෙහෙම තියලා තද කරලා නමා ගන්නවා. ඊළඟට මෙතන මේ කොටස් දෙකක් තියෙනවානේ. කොටස් දෙකෙන් එකක් අරගෙන මෙන්න මෙතනින් හරියටම මෙහෙම තියලා නමා ගන්නවා. ඊළඟට මෙතන කොටස මෙහෙම තියලා ඒ වගේම මෙහෙම නමා ගන්නවා. ඒ නමා ගන්නකොට මෙතන කොටසක් පොඩ්ඩක් ඉතුරු වෙනවා. ඒක අපි මෙහෙම අනිත් පැත්තට නමා ගන්නවා. මෙහෙම තියලා මෙහෙම නමා ගන්නවා. ඊළඟට මේක අපි ආයෙත් මේ විදිහට පොඩ්ඩක් නමා ගන්නවා. මෙන්න මේ ධාරයට එන විදිහට. ඊට පස්සේ මේ කොටස මෙන්න මේ පැත්තට මෙහෙම නමනවා. ඊළඟට අනිත් පැත්ත හරවලා එතකොට අපේ කොටස මේ පැත්තට එනවනේ. ඒක අපි මෙහෙම තිබ්බත් කමක් නැහැ. අපිට මෙතන ධාරි තියෙනවනේ. ඒ වුණාට අපිට ඒකේ අනිත් කොටස ගන්න ඕනේ හින්දා මෙහෙට මෙන්න මෙහෙම මේ පැත්තට මෙහෙම නමා ගන්න. ඊළඟට මේ අනිත් කොටස අපි හරියට නමාගෙන තියෙනවනම් මේ ධාරවල ටික ඔක්කොම එක ගානට එනවා. එතකොට මේ කෙලවර මෙතන ධාරේ ළඟටම ළඟලා මේ නමලා මේක ආපහු මෙතනට නමලා මේ කොටස මෙන්න මෙහෙම නමා ගන්න. දැන් මේක මෙහෙම අයවලා අපට මෙහෙම අත කියලා පරිස්සමෙන් මේක දිග ඇරගන්න. මේක මෙහෙම දිග ඇරගන්න. දිග ඇරගෙන මේ ටික මෙහෙම එකතු කරගන්න. මේක ඉස්සෙල්ලා එකතු කරනවා. මේක ඊළඟට එකතු කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන පොඩි පොකට් එකක් තියෙනවා. මේ පොකට් එකට මෙන්න මේක දාගන්න. පස්සේ මේක හරියට තද කරගන්න. ඊළඟට මේ පැත්ත එකත් එහෙමයි. මෙහෙම නමපු එක තියෙනවා. මෙහෙම නමනවා. මෙතනින් තද කරනවා. තද කරලා මෙතන තියෙන පොකට් එකට මේ ඉතුරු කෑල්ල දාගන්න. තද කරගන්න. ඊළඟට බලන්න මේක හැමෙහිට මෙහෙම නැමෙනවා. මෙහෙම පොඩ්ඩක් අපි මෙහෙම තද කරලා මෙහෙම හැඩේ හදනවා. ඊළඟට අපට ඕනි gift එක. අපට මෙහෙම දාගෙන අපට පුළුවන් මෙහෙම ලස්සන මෙතන හැඩයක් ඇවිල්ලා තියෙනවා. අපට පුළුවන් මේක මෙහෙම පොඩි ධාරයක් මෙහෙම නමා ගන්න. නමාගෙන
ඒකට අපිට මේ වගේ ටේප් එකක් තියෙනවා. ටේප් එකක් තියෙනවා. මේක මෙහෙම ලස්සනට ඇතුළට එන්න නමාගෙන ටේප් එකක් තියෙනවා. අපිට පුළුවන් ටේප් එක මෙහෙම අලව ගන්න. ඒ වගේම දැන් අපි දන්නවනේ අපි ලස්සන බෝ එකක් හැදුවානේ අපේ කලින් වීඩියෝ වලදී. ඉතින් අපිට පුළුවන් ඕනනම් මේ වගේ බෝ එකකිනුත් ඒක ලස්සනට සරස ගන්න. අපිට ඕනේ ප්‍රමාණයෙන් මේක හදා ගන්න පුළුවන් මේ වගේ ලස්සන හැඩයක් එන්න ලස්සන රැපින් පේපර් එකක් තෝරගෙන. ඉතින් 20ක් දිග 25ක් දිග 25ක් පල්ල කොලයකින් මේ වගේ ප්‍රමාණයක් ආවේ. ඉතින් දොලා පුතාට ලොකු බෑග් එකක් ඕන නම් ටිකක් ලොකු රැපින් පේපර් එකකින් ලොකු කොලයක් කපාගෙන මේ ලස්සන ගිෆ්ට් බෑග් එක හදලා බලන්න. හරිම ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඊළඟ වීඩියෝ එකටත් අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ ලස්සනට නිර්මාණයක් කරගන්න හැටි අපි බලමු. එහෙනම් ගිහිල්ලා එන්න ආයිබෝවන්.